කොහොමද ඔයාලට අද මම අරගෙන ආවා මාස 6ක් 9ක් අතර පුංචි බබෙක්ගේ ගවුමක් මහන විදිහ. ඉතින් අපි බලමු ඒ ගවුම මහගන්නේ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම ගවුමේ බ්ලොක් එක කපාගෙන යමු. මේ තමයි ගවුමේ සාය කොටස. මේකේ දිග වෙනවා සෙන්ටිමීටර් 46ක්. මේකේ දිග වෙනවා සෙන්ටිමීටර් 46ක්. සෙන්ටිමීටර් 46ක්. අපි පළල ගන්නවා සෙන්ටිමීටර් 23ක්. මේ තමයි අපේ සාය කොටස. දැන් අපි ගවුම උඩ කොටස කපා ගමු. මේ වගේ කොලයක් අරගෙන දෙකට නවා ගන්න. ඊට පස්සේ මේ නමපු පැත්තේ ඉඳන් සෙන්ටිමීටර් 12.5ක් ලකුණු කරගන්න. ඒ වගේම මේ නමපු පැත්තේ උඩ ඉඳන් යටට සෙන්ටිමීටර් 15ක් ලකුණු කරගන්න. ඊට පස්සේ මේ පැත්තෙන් අපි මාක් කරගත්ත උඩ තැන ඉඳන් පල්ලෙහාට සෙන්ටිමීටර් 15ක් ලකුණු කරගමු. අපි මේක ගියා කරගමු. මෙහෙම අපි ආ කරගන්න. ඊට පස්සේ අපි මේ නම පැත්තේ ඉඳන් අඟල් දෙකක් මෙහාට ලකුණු කරගන්න ඕනේ. අඟල් දෙකක් ලකුණු කරගන්න. අපි දැන් මේ කර කපන්න තමයි යන්නේ. ඊට පස්සේ මෙතන උඩේ ඉඳන් අඟල් දෙකමාරක් පල්ලෙහාට ලකුණු කරගන්න. දැන් අපි මේ දෙක සම්බන්ධ කරලා ලස්සනට කර ඇඳ ගන්න ඕනේ. මේ විදිහට කර ඇඳ ගන්න. දැන් අපි මෙතන අඟලක දුරක් මේ විදිහට ලකුණු කර ගන්නවා. ඊට පස්සේ මේ පැත්තේ ඉඳන් අඟල් 3මාරක් පල්ලෙහාට ලකුණු කරගන්නවා. අපි මේ අත්කට තමයි ලකුණු කරගත්තේ. දැන් අපි ඒක මේ විදිහට ඇඳ ගන්න ඕනේ. මේ තමයි අත්කට. මේ තියෙන්නේ කර. දැන් අපි මේක කපා ගමු.
මේ තියෙන්නේ ගවුමේ උඩ කොටස. දැන් ඔයගොල්ලෝ මල්ල බලන්න මෙතන කීයක් තියෙනවද කියලා. මෙතන ඉඳන් මෙතනට සෙන්ටිමීටර් 25ක් තියෙන්න ඕනේ. හරිද? ඒ වගේම තමයි මෙතන ඉඳන් උඩින් නම් පල්ලෙහාට සෙන්ටිමීටර් 15ක් තියෙනවා. දැන් අපේ බ්ලොක් දෙක අපි කපලා ඉවරයි. ගවුම පටියට ගන්නවා සෙන්ටිමීටර් 3ක් පළල සෙන්ටිමීටර් 30ක් දිග පටියක්. පළල සෙන්ටිමීටර් 3යි. දිග සෙන්ටිමීටර් 30යි. මේ තමයි ගවුම පටිය. දැන් අපි බ්ලොක් ටික කපාගෙන ඉවරයි. දැන් අපි මේ බ්ලොක් වලින් රෙදි ටික කපා ගමු. මම ගවුම මහන්නේ යොදාගන්නේ මල් පීස් රෙදි. ගවුම උඩ කොටසට මම සුදු පාට තමයි තෝරගත්තේ. දැන් අපි කපාගත්ත බ්ලොක් එක තියෙනවානේ. මේකෙන් කොටස් 4ක් කපා ගන්න ඕනේ. අන්න අපි උඩ කොටස කපාගෙන ඉවරයි. මේකෙන් කොටස් 4ක් තියෙන්න ඕනේ. 1 2 3 4. මේකෙන් කොටස් දෙකක් අපි වෙන් කරනවා ඉස්සරහා කොටසට. අනිත් කොටස් දෙක අපි පිටිපස්සට. පටියෙන් අපි කපා ගන්න ඕනි. සායි කොටසට මම රෝස් පාට තමයි තෝරගත්තේ. අපි කපාගත්ත බ්ලොක් එකෙන් කොටස් දෙකක් කපා ගන්න ඕනි. ගවුමේ උඩ කොටසෙන් කොටස් 4යි, පටිය කොටසෙන් කොටස් 4යි, සාය කොටසෙන් කොටස් 2යි. අපි දැන් පතරම් වලට අනුව රෙදි ටික කපාගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට ඇඳුම මහන්න. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනි පටි ටික මහගන්න එක. අපි බලමු කොහොමද පටි ටික මහගන්නේ කියලා. අපි මේ විදිහට පටිය අරගෙන ඒක මේ විදිහට දෙකට නවා ගන්න ඕනි. නවලා මේ විදිහට මේ අයින දිගේ මැෂින් පාර ගහගෙන යන්න ඕනි. මේ විදිහට මහගෙන අපි දැන් පටිය අනිත් පැත්ත දාමු. මෙන්න මේ විදිහට අපි පටි ටික අනිත් පැත්තට දාගන්නවා. දාලා මේ ඕපන් කරලා නැති කොටස තියෙනවානේ. එතන අපි ගැටයක් ගහ ගන්නවා. හරි. මේ විදිහට ඉතුරු පටි ටිකත් අපි මහගමු. අපි ගවුමේ පටි ටික මහලා ඉවරයි. දැන් තියෙන්නේ ගවුමේ උඩ කොටස මහ ගන්න. ඉස්සෙල්ලාම අපි කොටස් දෙකක් ගන්නවා. මේ කොටස් 4න් දෙකක් වෙන් කරලා වෙනම කොටස් දෙකක් ගන්නවා.
ඊට පස්සේ මේ කොටස් දෙක මෙහෙම දෙකට නමා ගන්න. දෙකට නවලා මේ කොන අපි චුට්ටක් රවුම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කපා ගන්න. රවුම් කරගන්න ඕනේ. දැන් අපි එක කොටසක් අරගෙන ඒ කොටසේ හොඳ පිටපැත්ත උඩ පැත්තට තියලා අපි මහගත්ත පටි දෙකක් මෙන්න මේ විදිහට තියනවා. ඊට පස්සේ අනිත් කොටසේ හොඳ පිටපැත්ත ඇතුල් පැත්තට තියලා මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. දැන් අපි මේ පටි දෙකේ හැම මෙහා යන්නේ නැති වෙන්න කටු දෙකකුත් ගහගත්තා. දැන් තියෙන්නේ අපිට මහන්න. මේකේ අපි මේ කොනේ ඉඳන් මේ විදිහට මෙහෙම මහගෙන යන්න ඕනේ. අපි මේ විදිහට මහගත්තට පස්සේ දැන් මේ කොටස අනිත් පැත්ත දාන්න ඕනි. ඕගොල්ලෝ මතක ඇතුවම මේකේ උඩ කොටස තදට මහගන්න. අපි දැන් උඩ කොටස අපි හොඳ පිට හරවලා ඉවරයි. දැන් අපි මේ විදිහටම අනිත් කොටසත් මහගමු. මේකෙත් අපි උඩ රවුම් කරලා කපා ගන්න ඕනි. ඉස්සෙල්ලා වගේම මේකේ මෙහෙම වටේට මහගෙන යන්න. අපි දැන් කොටස් දෙකම මහගෙන ඉවරයි. ඔයාලට මේ කොටස් දෙකෙන් කැමති කොටසක් ඉස්සරහට ගන්න පුළුවන්. දැන් තියෙන්නේ අපිට සාය මහගන්න. ඉස්සෙල්ලාම අපි එක කොටසක් අරගෙන ඒකේ උඩින් නූලක් ඇද ගන්න ඕනි. දැන් අපි සාය රැලි කරගමු. අපි දැන් එක කොටසක් රැලි කරගෙන ඉවරයි. ඕගොල්ලන්ට මේට වඩා රැලි ඕනේ නම් අපි ගත්ත රෙදි ප්‍රමාණයට වඩා දිගට ඔයාලට ඒ රෙදි කොටස කපාගෙන රැලි කරගන්න පුළුවන්. අපි අනිත් එකත් මේ විදිහටම හදාගමු.
අපි දැන් කොටස් දෙකම රැලි කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ගවුමේ කඳ කොටසට මේ කොටස සම්බන්ධ කරගන්න. ඉතින් ගවුම අනිත් පැත්ත හරවපුවාම ඒ පැත්තේ මැෂින් පාර පේන්නේ නැතුව කොහොමද අල්ලගන්නේ කියලා මම ඔයාලට දැන් කියා දෙන්නම්. ඉස්සෙල්ලාම අපි කඳ කොටස අරගෙන ඒකේ කොටස් දෙකක් තියෙනවානේ. මෙහෙම පියන් දෙකක්. ඒකෙන් උඩ පියන අපි මෙහෙම ඉස්සලා මේ පල්ලෙහා කොටස යටින්ම සෙන්ටිමීටරයක් ඇතුළට නවා ගන්නවා. මේක නවලා හිටින්නේ නැත්නම් ඔයගලන්ට අයන් කරගන්න පුළුවන්. මේ විදිහට නවා ගන්න. ඒ විදිහටම උඩ කොටසේ සෙන්ටිමීටරයක් ඇතුළට නවා ගන්න ඕනේ. මේකෙත් මෙහෙම සෙන්ටිමීටරයක් ඇතුළට නවා ගන්න. ඊට පස්සේ මේ පළු දෙකම මෙහෙම එකතු කරනකොට දෙකේම මේ විදිහට සෙන්ටිමීටරය ගානේ ඇතුළට නැවිලා තියෙන්න ඕනේ. මේ දෙකම එක සමාන වෙන්න ඕනේ. දැන් අපි රැලි කරගත්ත කොටස තියනවානේ. ඒක මේ දෙක අතරට මෙහෙම පියන උස්සලා ඒ දෙක අතරට මේ පියන මෙහෙම තියාගන්න. තියලා මේ උඩ පියන මෙහෙම වහන්න. වහලා අපි ඒක පින් කරගමු. ඊට පස්සේ මේකේ අයිනෙන්ම අපි මැෂින් පාර ගහගෙන යන්න ඕනේ. අන්න අපි කඳ කොටසට සාය කොටස අල්ලගෙන ඉවරයි. මේ විදිහටම අපි අනිත් කොටස් දෙකත් අල්ලගමු. අපි දැන් ගවුම කොටස් දෙකම මහල ඉවරයි. දැන් තියෙන්නේ අපිට ගවුම මූට්ටු කරන්න. හොඳ පිට තියලා අපි මේ විදිහට දෙපැත්තෙන් මූට්ටුවක් දාගන්න ඕනේ. මේ පැත්තෙන් මූට්ටුවයි, මේ පැත්තෙන් මූට්ටුවයි. හරි අපේ ගවුම දැන් මහලා ඉවරයි. මේ තියෙන්නේ අපි මහගත්ත ගවුම. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ ගවුමට මාලා රිබන් එක ට්‍රේන් දෙයක් එකතු කරලා තවත් ලස්සන කරගන්න. ඉතින් මම ඒ වගේ ලස්සන කරගත්ත ගවුමක් තමයි මේ තියෙන්නේ. ඔයාලත් ඔයාලගේ බබාගේ ගවුම මේ විදිහට මහලා බලන්න. එහෙනම් තා වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලට සුබ දවසක්. ඉතින් මම ගවුමේ කොටස් දෙකම